කාල් ලිනක්ස් ඉන්ස්ටෝල් කරලා ඉවර වෙච්ච ගමන්ම කරන්න ඕන වැඩ කිහිපයක් තියෙනවා. ඒ අතරින් ප්‍රධානම වැඩේ ඩිෆෝල්ට් පාස්වර්ඩ් එහෙම වෙනස් කරගන්න එක. දැන් මේ වීඩියෝ එකේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඉස්සෙල්ලාම root userට එහෙම නැත්නම් super user වෙනුවෙන් පාස්වර්ඩ් එකක් සෙට් කරන එක. ඊට පස්සේ මම අලුතෙන් user account එකක් හදා ගන්නත් යනවා. හරිද? මේ වැඩ දෙකම කරනවා. ඒ අතර මම තියෙන user account එකක් delete කරගන්න විදියත් ඔයාලට පෙන්වන්නයි බලාපොරොත්තු වෙන්නේ. හරි. ඉස්සරහට මම දාන වීඩියෝ බලන්න ඕන නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා all click කරලා notification on කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ එකක් දැම්ම ගමන්ම ඔයාලට බලන්න පුළුවන්. දැන් කාල install කරුවට පස්සේ ඔයාලට default account එකක් හැදෙනවා. හැබැයි ඒ හැදෙන user account එක sudo group එකට දාලා තියෙන හින්දා අපිට ඔය sudo privilege එක්ක command ලබා දෙන්න පුළුවන්. ඒතර මේ normal user account එකේ username එක කාලි, ඒ වගේම password එක ඒකත් කාලි. හරිද? ඊට පස්සේ මම මේක log වුණාට පස්සේ ඔය විදිහට තිර එනවා. හරිද? ඊට පස්සේ දැන් මම කියන වැඩ දෙකක් කරන්න යනවා කියලා ඉස්සෙල්ලාම මම root user වෙනුවෙන් එහෙම නැත්නම් super user වෙනුවෙන් password එකක් set කරනවා. හරිද? ඊට පස්සේ මම අලුතෙන් user account එකක් හදනවා. හරි එහෙනම් පළවෙනි වැඩේ කරන විදිහයි බලමු. හරි ඉස්සෙල්ලාම අපි terminal එක ගන්නවා. ඊළඟට root privilege ටික ලබා ගන්න. ඒ කියන්නේ root privilege access කරගන්න නම් අපි දන්නවා අපට sudo su කියලා ලබා දෙන්න පුළුවන්. su කියලා හෝ -i කියලා ලබා දෙන්න පුළුවන්. මේ දෙකෙන්ම root account එක active වෙනවා. හරිද? ඒතර මෙතන මම වැඩියෙන් පාවිච්චි කරන sudo su කියලා type කරලා enter එකක් දෙනවා. දැන් ඔන්න password එක අහනවා. හරිද? දැන් මේ අහන password එක මගේ මේ normal user එක එහෙම නැත්නම් මේ කාලි කියන user account එකේ password එක තමයි මම මෙතෙන්ට දෙන්නේ. මම ගහනවා කාලි කිය. ගහලා enter එකක් දෙනවා. ඔන්න දැන් root එකේ තමයි ඉන්නේ අපි. හරිද? ඊට පස්සේ මේකේ password එක වෙනස් කරන අපි ගහනවා passwd කියලා. ගහලා enter එකක් දෙනවා. අලුතෙන් password එක ගහන්න කියලා මට කියනවා. හරි මම ඔන්න එහෙනම් password එකක් ගහනවා. ආයෙ type කරන්නලු. හරි password එක update වෙලා. එනවනේ පළවෙනි වැඩේ හරි. root account එකට password එක set කරගන්න එක. හරිද? ඊට පස්සේ මේ clear කරගමු. ඊළඟ වැඩේට කලින් කියනවා මේ root account එක අපි දැන් ඉන්නේ. අපි මේක exit වෙමු. exit කියලා ගහලා enter එකක් ගහුවට පස්සේ root එකෙන් එළියට එන්න පුළුවන් අපිට. දෙවෙනි වැඩේ අපිට දැන් ඕන අලුතෙන් user account එකක් හදාගන්න. හැබැයි අලුතෙන් user account එකක් හදාගන්න කලින් අපි බලන්න ඕන තියෙන user account මොනවද කියලා. මේ තියෙන user account එක මොනවද කියලා බලා ගන්න ඒ තියෙන user account ගැන සම්පූර්ණ විස්තරයක් අඩංගු ෆයිල් එකක් තියෙනවා. ඒකේ නම passwd. ඒ ෆයිල් එක තියෙන්නේ root එකේ etc කියන ෆෝල්ඩර් එක ඇතුලේ තමයි මේ passwd කියන ෆයිල් එක තියෙන්නේ. හරිද? ඉතින් මේක ඇතුලේ තියෙන විස්තර බලන්න අපි හරි සරල දෙයක් කරන්න ඕන. අපිට පුළුවන් මේක cat කරන්න. මේ ෆයිල් එකේ තියෙනවා දැනට කාලි වල හදලා තියෙන user account ඔක්කොම. මේ තියෙන්නේ default කාලි වලට එන user account එක. හොඳයි. එතකොට මේ ෆයිල් එකේ user account සම්බන්ධ විස්තර තියෙනවා කියලා කියන්නේ මේක අපට වැදගත් වගේම තමයි කවුරු හරි කෙනෙක් කාලි හැක් කරන්න try කරුවොත් එයා ඒක හැක් කරගත්තොත් එයාටත් මේකෙන් වැඩක් ගන්න පුළුවන් කියන එක. ඒක හින්දා ටිකක් භයානක ෆයිල් එකක් තමයි මේ ෆයිල් එක. හොඳයි. අපිට ආයේ මේ ෆයිල් එක ඕන වෙනවා. අපි අර user account එක හැදුවට පස්සේ ඒක හැදිලාද කියලා හරියටම check කරගන්නත් මේ ෆයිල් එක පාවිච්චි කරන්න පුළුවන්. හොඳයි. හරි දැන් අපි user account එකක් හදමු. හැබැයි ඔක්කොම කලින් ඔයාලා බලන්න ඔයාලා terminal එක open කරගෙන කොතනද කියලා. දැන් මගේ නම් root එකේ. ඒකින්ද අවුලක් නෑ. හැබැයි root එකේ නැතුව වෙන folder එකක් ඇතුළේ terminal එක open කරන් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම ඔයාලා cd space එකක් dot දෙකක් ගහලා අනිවාර්යයෙන්ම home folder එකට හරි terminal එක change කරගන්න ඕන. හරිද? ඊට පස්සේ අපිට තියෙනවා command එකක් user කෙනෙක් add කරන්න add user කියලා. අපිට මේකේ main page එක ගහලා බලන්න පුළුවන්. ඒතර තියෙනවා add user add group add a user or group to the system කියලා. හරිද? ඒතර අපිට මේ විදියට ඔන්න system එකට අලුතෙන් user කෙනෙක් ලබා දෙන්න පුළුවන්. හරිද? අපි නම් කිව් ගහමු. එහෙනම් ඔන්න මම මේක පාවිච්චි කරනවා. හැබැයි අනිවාර්යෙන් මතක තියාගන්න මේක root privilege එක කරන්න ඕන වැඩක්. හරි ඒකින්ද sudo ගහලා තමයි add user කියලා මන් දෙන්නේ. හරිද? හරි ඊට පස්සේ මම අලුතෙන් ගහන යන user ගේ නම මාලින්ද සර්. හරිද? ඊට පස්සේ මම enter එකක් ගහනවා. ඊට පස්සේ අපි password එක ගහන අලුත් account එකට මම password එකත් ගහනවා. ආයෙත් ඒකම ගහනවා. ඊට පස්සේ විස්තර ටිකක් අහනවා. ඒව නම් ඉච්චර දෙන්න අවශ්‍යතාවයක් නෑ. අපි enter ගහගෙන යන්න. හරි. අවසානයේ information ටික හරි දාන මම y අකුර ගහලා enter එකක් ගහනවා. හරි දැන් user account එක හැදලා ඉවර නම් අපි මේක check කරගන්න හරියටම ඇත්තටම මේක හැදිලාද කියලා. හරිද? ඒක check කරන්න පුළුවන් අර කලින් කිව්ව passwd file එක cat කෙරුවා නම්. හරිද? එහෙනම් මම cat කරනවා. ෆයිල් එක බලන්න මෙන්න තියෙන අලුත් user account එක මාලින්ද සර් කියලා
ඒක විස්තර ටිකත් එක්ක. හොඳ දැන් අපිට සතුරු වෙන්න පුළුවන් අපි user account එක අලුතෙන් හදාගත්තා කියලා. හැබැයි ඒ සතුර වැඩි වෙලා තියෙන්නේ ඔයාලා මේ user account එක පාවිච්චි කරලා කාලි හරහා මොනවා හරි දෙයක් කරන්න ගියොත් අපිට මොනවට sudo privilege ඕන මොනවා හරි දෙයක් කරන්න ගියොත් ඒක ඔයාලට කරන්න දෙන්නේ නැහැ. ඒකට හේතුව මේ user sudo privilege group එකට අයිති කෙනෙක් නෙවෙයි. අනේ ඒතර මාලින්ද සර් කියලා මම මේ අලුතෙන් හදපු account එක sudo privilege නෑ යාට. හරිද? හරියට සරලවම කියනවා නම් user account එක හැදුවට අතපය බැඳලායි තියෙන්නේ. මිලෝ වැඩක් කරගන්න බෑ මිනිහට. හරිද? එතකොට අපිට සිද්ධ වෙනවා මේ අලුත් account එක sudo user group එකට ඇතුළත් කරන්න. ඒ කියන්නේ root privilege තියෙන group එකකට දාන්න. ඉතින් ඒ වැඩේට අපිට පුළුවන් පාවිච්චි කරන්න user mod කියන command එක. හරිද? මේකේ මම man එක ගහලා බැලුවොත් අපිට පුළුවන් modify a user account කියලා තියෙන්නේ මේකේ. හරිද? ඒතර මේ user account එක modify කරන්න පුළුවන් අපිට. ඉතින් අපිට දේවල් කිහිපයක් ඕන වෙනවා. අපිට මෙතන තියෙන flags ටිකක් තියෙන මේ flags වලින් අපිට එකක් ඕන එකක් තමයි මෙන්න මේ hyphen capital G flag එක. ඒ කියන්නේ අපිට පුළුවන් groups වලට user add කරන්න මේ hyphen G flag එක පාවිච්චි කරලා ඒ වගේම අපිට ඕන මෙන්න මේ hyphen A flag එක. ඒකෙන් අපිට පුළුවන් append කරන්න. ඒ කියන්නේ මේ settings ටික user ට apply කරන්න. හරිද? හරි. එහෙනම් අපිට ওই flag දෙකත් එක්ක තමයි මේක පාවිච්චි කරන්න වෙන්නේ. අපි මේක quit කළා දාමු. මෙතනින් එහාට මේ දේවල් කරන්න මට sudo privilege ඕන. එතකොට මම දැන් ඉන්න account එක කාලි කියන account එක. හරිද? ඔයාලට බලා ගන්න පුළුවන් who am I කියලා ගැහුවොත් දැනට මම වැඩ කරන user account එක කාලි කියලා මට මෙතන පෙන්නනවා. මේ කාලි කියන user account එක sudo group එකේ තමයි ඉන්නේ. හරිද? ඒක හින්දා අවුලක් නැහැ. මට root privilege එක වැඩ කරන්න පුළුවන්. එහෙනම් මම ගහනවා sudo user mod hyphen simple a hyphen capital G ඊට පස්සේ user ගේ නම මාලින්ද සර්. හැබැයි ඊට කලින් අපි දෙන්න ඕන මෙයාව ඇඩ් කරන්න යන group එක. මෙයාව ඇඩ් කරන්න යන්නේ අපි sudo group එකට. පැහැදිලි වැඩේ. හරි. එහෙනම් ඔන්න user mod command එක මෙයාව append කරන්නයි යන්නේ. අපි එයාව append කරන්න යන group එක sudo user account එකේ නම මාලින්ද සර්. හරි. ඊට පස්සේ අපි enter එකක් ගහනවා. පාස්වර්ඩ් එක අපෙන් අහනවා. අපි ගහනවා මෙතන පාස්වර්ඩ් එක විදිහට අහන්නේ කාලි කියන මේ දැනට ඉන්න account එකේ පාස්වර්ඩ් එක. ඒතොර ඒකේ පාස්වර්ඩ් එක කාලිම තමයි. හරි. එහෙනම් වැඩේ ඔන්න හරි. මොකද error message එකක් නෑ. ඒ කියන්නේ වැඩේ හරියට හරි. ඊට පස්සේ අපිට මෙයාට shell එකක් දෙන්න ඕන. දැන් මේ මාලින්ද සර් කියන account එක හැදුවට පස්සේ default එයාට එන shell එක bash shell එක. හැබැයි මම bash වලට වැඩි කැමැත්තක් නෑ. මම වැඩි කැමති zsh shell එකට. ඒතර මේ zsh shell එකත් ඔයාලට ලබා දෙන්න පුළුවන්. හරිද? හැබැයි ඒකට කලින් බලමු ඇත්තටම මේ bash shell එකද තියෙන්නේ කියලා. මෙයාට අපිට පුළුවන් cat කරලා බලන්න අර passwd ෆයිල් එක. ඒක බැලුවට පස්සේ අපට පේනවා මෙන්න කාලි මන් දැනට ඉන්න account එක ඒකේ shell එක zsh. දැන් මම වැඩ කරන්නේ ඒක. හැබැයි මගේ මාලින්ද සර් කියලා අලුතෙන් හදපු account එකේ shell එක bash. හරිද? ඒතර ඒක මාරු කරගන්න යන්නේ. මම එහෙනම් මේක clear කරලා දානවා. shell එක වෙනස් කරන්න අපිට පාවිච්චි කරන්න පුළුවන් chsh කියන command එක. හරිද? මේකෙත් man එක ගහලා බලමු අපි. පේනවනේ change login shell. ඔන්න shell එක මාරු කරන්න පුළුවන් මෙයා පාවිච්චි කරලා. හරිද? ඊට පස්සේ අපිට තව මේකේ ඕන වෙන flag එකක් තියෙනවා -s කියලා. -s කියලා කියන්නේ shell එක. හරිද? ඒ කියන්නේ shell එක නම් කරන්න පුළුවන් මේක පාවිච්චි කළා අපිට. හරි. එහෙනම් quit කළා දාමු. අපි එහෙනම් sudo මේකත් sudo privilege එක ගහන්න ඕන එකක් chsh hyphen simple s ඊට පස්සේ shell එක තියෙනවාට /bin වල /zsh වල. හරිද? ඊට පස්සේ user account එක මාලින්ද සර් මම අලුතෙන් හදපු account එක. enter එකක් දුන්නොත් ඒකත් වැඩේ හරි. හරිනේ එහෙනම් ඔන්න අපි user account එකක් හදාගත්තා. ඊට පස්සේ ඒ user account එක sudo group එකට ඒ කියන්නේ root privilege එක වැඩ කරන්න පුළුවන් විදිහට set කරගත්තා. ඊට පස්සේ එයාට shell එකක් දුන්නා. හරිද? වැඩ තුනක් ඉවරයි. එහෙනම් දැන් අපි මේ account එක reboot කරලා අලුතෙන් හදපු account එකට යමු. හරිද? ඒ වැඩේට එහෙනම් මම මෙතන ගහනවා reboot කියලා. ගහලා enter එකක් දුන්නාට පස්සේ මේක reboot වෙනවා. හරි. එහෙනම් අපි අලුත් account එක log වෙමු. account එකේ username එක මාලින්ද සර්. password එකත් ගහමු. හොඳයි. එහෙනම් account එකට අපි log වෙලා ඉන්න. අපි බලමු මේක අපි ආයෙත් terminal එක අරගමු. හොඳයි. අපි එහෙනම් ඉස්සෙල්ලාම check කරගමු මේ account එක හරියද කියලා. අමුතුවෙන් check කරන්න ඕනේ නැහැ. මෙතන වලට පේනවා මාලින්ද සර් කියලා පේනවා. ඒ කියන්නේ මේ account එක හරියව. නිකමට වගේ අපි ඕනනම් who am I කියලා ගැහුවොත් ඔන්න user account එකත් අපිට බලා ගන්න පුළුවන්. හරිද? එතකොට ඔන්න හරි. එහෙනම් අලුත් account එක හදාගත්ත. ඒකට log වෙලා ඉන්නේ. දැන් ඔයාලට හිතේ අර පරණ කාලේ කියන default එන user account එක අයින් කරලා දාන්න. ඒකත් කරන්න පුළුවන් අපිට.
හරිද? ඒ වෙලට අපිට පුළුවන් පාවිච්චි කරන්න del user කියන command එක. හරිද? මේකෙත් අපි man එක බැලුවොත් පේනවා remove a user or group from the system. අර නතර user account එකක් හෝ group එකක් හෝ අයින් කරලා දාන අපට මේක පාවිච්චි කරන්න පුළුවන්. මේකෙත් flags ටිකක් තියෙනවා පහළ. මේ flags වලින් අපට දැන් අපි හදපු user එක දැන් ඒතර අර කාලේ කියන user account එකේ තියෙන ඔක්කොම files ටිකත් අයින් කරන්න ඕන නම් අපට පුළුවන් remove all files කියන එක select කියන flag එක පාවිච්චි කරන්න. මේක පාවිච්චි කරුවට පස්සේ home folder එකේ පවා අයින් වෙලා යනවා. හරිද? හොඳයි. ඒකත් මම කරන විදිය පෙන්නන්නම්. අපි එහෙනම් ඔන්න දැන් මේ command එක sudo privilege එක තමයි පාවිච්චි කරන්නේ. හරිද? ඉස්සෙල්ලා අපි නිකන් check කරලා බලමු sudo privilege අපට ගන්න පුළුවන්ද කියලා. අපට පුළුවන් එක check කරගන්න sudo su කියලා ගහලා root account එක log වෙන try එකක් දාමු. පුළුවන් වගේ නේ. අපි බලමු password එක ගහලා. හරි. අවුලක් නැහැ. ඒ කියන්නේ sudo privilege මෙයාට තියෙනවා. හරි. එහෙනම් අපි exit වෙනවා මේකෙන්. දැන් එහෙනම් අපි අර user account එක delete කරන වැඩේ කරමු. sudo del user ඊට පස්සේ user name එක කාලි ඊට පස්සේ hyphen remove all files හරිද මේක ගහලා ඉතින් enter එකක් දෙන්න පුළුවන් දුන්නට පස්සේ අර කාලි කියන account එක සම්පූර්ණයෙන්ම delete වෙලා යනවා හරිද මම දෙන්නම් හරි cannot handle special file කියලා පොඩි error එකක් පෙන්නුවට අවසානයේ files ටික remove වෙලා තියෙනවා user account එකත් remove වෙලා තියෙනවා හොඳයි අපි මේක ආයෙසර check කරගන්න පුළුවන් අපිට පුළුවන් cat කරලා බලන්න /etc වල තියෙන passwd file එක හරිද බලන්න මේකේ අපේ account එක පෙන්නනවා දැන් ඉන්න account එක හැබැයි කාලේ කියන account එක පෙන්වන්නේ නැහැ ඒ කියන්නේ ඒක account එක අයින් වෙලා ඇති හොඳයි වීඩියෝ එකේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ එච්චරයි මේ වීඩියෝ එකේ අපි බැලුවා root account එකට එහෙම නැත්නම් sudo කියන account එකට අපි password එකක් set කරගත්ත ඉස්සෙල්ලාම ඊට පස්සේ අපි user account එකක් අලුතෙන් හැදුවා ඒ user account එක sudo group එකට එහෙම නැත්නම් root privilege තියෙන group එකකට දාගත්තා ඊට පස්සේ අපි shell එක වෙනස් කරගත්තා අවසානයේ අපි අලුතෙන් හදපු user account එකෙන් log වෙලා පරණ user account එකක් delete කරන විදියත් බැලුවා හොඳයි මේ මම ගහන කමාන්ඩ් සම්බන්ධයෙන් මොන හරි ප්‍රශ්නයක් තියෙනවා කමෙන්ට් එකක් දාන්න ඒ වගේම මගේ Discord channel එකත් එකතු වෙන්න link එක පහලින් දාන්න හොඳයි අපි ගිහිල්ලෙමු ඊළඟ වීඩියෝ එකදී හම්බෙමු ජය වේවා